අපි ආපුම කාලේ ඇවිල්ලා ස්පෝර්ට් ඩිවිෂන් එකට නෑවි. ඇවිල්ලා එතකොට මේ නැෂනල් මැරතන් ජාතික මැරතන් තරගේ තියෙනවා මේ ඇඹිලිපිටියේ. ගිහිල්ලා ඒ වෙනකොට හිටිය ලංකාවේ හිටිය සෑහෙන කාලයක් තිස්සේ හොඳටම දුපු කෙනෙක් හිටිය. එයා තමයි මැරතන් එකේ ඉස්සරහම යන්නේ. ඉතින් අපි වෑන් එකේ ගිහිල්ලා ෂූට් කරන්නේ මේ ගිරිටපු ප්‍රොඩියුසර් කිව්වා කැමරමන්ට මට පොඩ්ඩක් කහුල් දෙකේ ඉඳලා මූණට එනකන් ලොකු ෂොට් එකක් කරන් දෙන්න කියලා. දැන් ට්‍රයි කරනවා කැමරමන් අමාරුයි මේ වාහන ස්පීඩ් එකත් එක ගලප ගන්න. අරයා දුවනවා කැමරමන් කියනවා ඩ්‍රයිවර්ට හිමින් යන් කියනවා. ආයි පොඩ්ඩක් හයියෙන් යන් පොඩ්ඩක් හිමින් යන් අර හිමි කී කියනවා. තුන් හතර සැරයක් කියනකොට දුවන එක්කෙනා පොඩ්ඩක් හැරිලා බැලුවා දෙතුන් සැරයක්. මොකක් හරි අමුත්තක් මට තේරුණා මේ එච්චර ලොකු දෙයක් හිතුවේ නැහැ. ආයි ඊළඟ සැරේදී ඩ්‍රයිවර්ට කිව්වා කැමරමන් මේ හිමින් යන් කියලා පොඩ්ඩක් සැර කරලා. අනිත් පැත්තට දුව දුව හිටපේ අනිත් පැත්තට හිමින් යන්නේ කොහොමද ඔය රෙකෝඩ් එක දුවන්නේ කියලා. ඌ මේ කයිතර දින ඌට හිමින් යන්නේ.